ඔයගලන්ට මම කලින් වීඩියෝ එකක් කරා කොහොමද ඔයාගේ PC එක නිවැරදිව assemble කරගන්නේ කියලා. ඒකදී අපිට ප්‍රශ්නයක් තමයි මෙතන මේ අපේ power switch reset switch connect කරගන්න එක. ඒකට මම වෙනම වීඩියෝ එකක් දාන්නම් කියපින්දා මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් ඔයගොල්ලෝ මෙතන power switch ඔයගොල්ලෝ motherboard එකට ඒ තියෙන තැන වෙනස් වෙනවා. ඉතින් මේ motherboard එක ගත්තාම මෙතන ඔයගලන්ට පේනවා F panel කියලා තියෙනවා. මේ මදර්බෝඩ් එක මෙතන තියෙන්නේ. මේකේ තියෙනවා ඔයගොල්ලන්ට hard LED එහෙම කියලා වටේට ගහලා තියෙනවා. මේ මදර්බෝඩ් එකේ තියෙන තැන වෙනස්. මේ 55 මදර්බෝඩ් එක. ඉතින් මේකේ මේ පාටත් එක්කම තියෙනවා මෙතනත් F panel front panel F panel හරි front panel කියලා හරි ගහලා තියෙන්නේ. ඉතින් මම අද වයර් ටිකක් ගත්තා ඔයගොල්ලන්ට පෙන්වන්න ඒක කොහොමද ගහන්නේ කියලා. ඕගොල්ලන්ට මෙන්න මේ වගේ පින් 4ක් එනවා. මම මේ පරණ කේසින් එකකින් මේක ගලවලා ගත්තේ. ඉතින් මේකේ පළවෙනියටම තියෙනවා reset switch එක, power switch එක, hard LED, power LED. ඉතින් ගොඩක් දුරට power LED එක කොළ පාටිනුත් වයර් එන විදිහ මම කියන්නේ power LED කොළ පාටිනුත් hard LED එක සාමාන්‍ය රතු පාට එන්නේ. power switch එක එන්නේ තඹිලි පාට. මේ reset switch එක නම් ගොඩක් නිල් පාටින් වගේ තමයි එන්නේ. නැත්තම් කළු පාට වයර් මෙනවා. ඒක ඕගොල්ලන්ට මෙතන ගහලා තියෙන එකෙන් හොයාගන්න පුළුවන්. මොකද්ද ඒකේ මේ හදාල ස්විච් එකද LED එකද කියලා. ඒ ස්විච් ටික හයි කරගද්දි මදර්බෝඩ් එකෙන් මදර්බෝඩ් එකට වෙනස් වෙනවා. ඒක තියෙන තැන්. දැන් මේ මදර්බෝඩ් එක මෙන්න මෙතන තියෙන්නේ. මේකේ මෙතන තියෙන්නේ. ඉතින් මම තව මදර්බෝඩ් එකක් පෙන්නන්නම්. මේකේ මෙන්න මෙතන මේකේ සමහර ඒවා වගේ ලියලා තියෙනවා LED power LED ස්විච් ඒවා ලියලා තියෙනවා. ඔගොල්ලෝ කොහොම හරි front panel කියන එකට ගහන්න ඕනේ මේ ටික. ඉතින් මම පෙන්නන්නම් දැන් කොහොමද මේක කනෙක්ට් කරගන්නේ කියලා. ඔගොල්ලෝ මේ වගේ එකක් ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට මම නිකන් ලේසි විදිහක් කියන්නම්. මෙතන එක පින් එකක් එන්නේ නැහැ. ඔගොල්ලෝ ඒකට ඒ පින් එක එන්නේ නැති පැත්තෙන් ඒකේ පළවෙනි එක ගොඩක් දුරට එන්නේ power LED එක. power LED එකෙත් මෙතන ධනාග්‍රය ඍණාග්‍රය තියෙනවා. ගොඩක් දුරට මෙතන සුදු පාට නැතුව ඕගොල්ලෝ තියෙන පාට කොන් දැන් මේකේ කොළ පාට නම් ධනාග්‍රයට එන්නේ මේ කොළ පාට වයර් එක. එතකොට මේ පැත්තට හයි වෙන්නේ. මෙන්න මේ විදිහට හයි වෙන්නේ. ඊට පස්සේ තියෙනවා අපිට hard LED එක. hard LED එකෙත් මේ එන රතු පාට වයර් එක තමයි ගොඩක් දුරට ධනාග්‍රය වෙන්නේ. ඕගොල්ලෝ ඒකත් එන්නේ මේ විදිහටම හයි කරගන්න. මේක හිර වෙන්න හයි කරගන්න. ඊට පස්සේ power switch එක තියෙනවා. power switch එක ඔයගොල්ලෝ මේක ගහන්න පිළිවෙලක් නැහැ. මේ හරි තැන්ට සෙට් වුණොත් හරි. power switch එක එන්නේ මෙතන ඔයගොල්ලන්ගේ මේ දැන් මෙතන අර එක පින්නයක් නැති පැත්තේ දෙකක් ඉතුරු වෙලා තියෙනවා. අන්න එතනට power switch එක කනෙක්ට් කරගන්න. මම ඔයගොල්ලන්ට මේකට ඉමේජ් එකකුත් දාන්න. එතකොට ඔයගොල්ලන් ලේසි වෙයි හයි කරගන්න. ඊට පස්සේ මෙතන මේ reset switch එක තියෙනවා. ඒක මේක restart switch reset switch. ඉතින් මේක ඔයගොල්ලෝ මේ අර ඉතුරු වෙලා තියෙන පින් 3 තියෙන පැත්තේ පින් 2කට විතර කනෙක්ට් වෙන්නේ එක පින් එකක් කොහොමත් ඉතුරු වෙනවා. හරි. එතකොට අපිට මෙන්න මේ විදිහට තමයි අපේ power switch F කියන්නේ front panel එකේ switch set එකයි LED එකයි හයි කරගන්න. ඊට පස්සේ අපි බලමු කොහොමද front USB එකයි audio front sound එන එකයි අපි බලමු කොහොමද හයි කරගන්නේ කියලා. ඉතින් ඕගොල්ලෝ බලන්න ඕගොල්ලෝ PC එකේ මෙතන තියෙනවා මේක මේ USB එක මෙතනින් තියෙනවා USB. ඒ වගේම USB එකේ ගොඩක් දුරට මෙතන මේ පින් 10න් එක පින් එකක් නැහැ. ඒක විදිහට ඔයගොල්ලන්ට ඒක අඳුන ගන්න පුළුවන්. නැත්නම් ගහලා තියෙන එකෙන් තමයි ඔයගොල්ලෝ අනිවාර්යයෙන් අඳුර ගන්න ඕනේ. මොකද මේ වගේ තවත් වෙන ඒව ගහන්න පින් ගහන්න ඒව තියෙනවා. ඒ නිසා ඔයගොල්ලෝ මේ USB එක බල්ලම ගහන්න. ඊට පස්සේ අපිට මේකේ මෙතනට අපි USB එක මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ USB එක එනවා. එන්නේ එක හරි පැත්ත බලලා මේකට කනෙක්ට් කරගන්න. හරි. ඊට පස්සේ අපි මේකේ audio එක front audio එක කනෙක්ට් කරගන්න. මෙතන ඔයගොල්ලන්ට පේනවා මැද්දෙන් එක පින් එකක් නැහැ. අන්න ඒක තමයි front audio එකට එන්නේ. මේකෙන් නම් ගොඩක් දුරට එකක් තියෙන්නේ. ඒ නිසා අපි ඒක එතනට කනෙක්ට් කරගන්න ඕනේ.
හරි දැන් අපි ඕගොල්ලෝ 3.0 තියෙනවා නම් මේ බෝඩ් එක 3.0 නැහැ. ඒකත් කනෙක්ට් කරගන්න වෙනම පින් සෙට් එකක් තියෙනවා. ඒකට කනෙක්ට් කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට තමයි සාමාන්‍ය බෝඩ් එකක මේක කනෙක්ට් කරගන්න මේ පින් ටික. අපි තවත් බෝඩ් වල මේ USB audio set එක නම් එකයි ඒත් අර තියෙන මේ පවර් ස්විච් සෙට් එක හයි කරන්න තියෙන විදිහ වෙනස්. මේ වගේ ෆ්‍රන්ට් පැනල් වලට අමතරව අපිට මෙන්න මේ වගේ ෆ්‍රන්ට් පැනල් බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි ගොඩක් වෙනස් කලින් එකට වඩා මේකෙත් තවත් වෙනස් ඒවා තියෙනවා. ඉතින් මම පෙන්නන්නම් මේ වගේ ෆ්‍රන්ට් පැනල් එකක් තිබ්බොත් ඔයා කොහොමද ඒක කනෙක්ට් කරගන්නේ කියලා. ඔයගලන්ට ගොඩක් ලේසියි. මෙතන මේ ගොඩක් ඒවා ගහලා තියෙනවා. කොහොමද මේක හයි කරගන්න ඒ පවර් LED එක ස්විච් සෙට් එකම පෙන්වලා දීලා තියෙන හින්දා ඒක බල්ලා ගහගන්න එක තමයි ගොඩක්ම ලේසි. ඉතින් මේ වගේ එකදී මෙතන තියෙන්නේ hard LED එක. ඉතින් මම hard LED එක කනෙක්ට් කරගන්නම්. ඒ වගේම මෙතන තියෙන්නේ power LED එක. මෙතන මේ හැපැත්තේ තියෙන්නේ power LED එක. ඉතින් මේ power LED එක මේක කනෙක්ට් කරන්න බෑ. මොකද ඩබල් පින් එනවා ගොඩක් දුරට තියෙනවා. අන්න ඒ වගේ එකක් තමයි කනෙක්ට් කරගන්න ඕනේ මෙතනට. ඊට පස්සේ තියෙනවා power switch එක. ඉතින් මෙතන මේකේ ගහලා තියෙනවා power switch. මම එතනට මේ power switch එක කනෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මෙතන අන්තිමම අනිත් තැන් වල පින් නැහැ. මෙතන තියෙනවා reset switch එක. ඒක මම කනෙක්ට් කරගන්නවා. හරි. ඊට පස්සේ ඕගලන්ට මෙන්න මේ පැත්තේ පින් 4ක් එනවා. ඉතින් මේක එන්නේ ස්පීකර් එක. ඔය කේසින් එකටම ඔයාලට මෙන්න මේ වගේ පොඩි ස්පීකර් එකක් එනවා. ඒක සමහර කේසින් වල නැහැ. සමහර ඒවා විතරයි තියෙන්නේ. ඉතින් මෙන්න මේ ස්පීකර් එක ඔයගොල්ලෝ මෙන්න මෙතනට කනෙක්ට් කරගන්න ඕනේ. මේක නම් අත්‍යවශ්‍ය දෙයක් නෙමෙයි. ඉතින් මේ විදිහට තමයි ඔයාගේ power switch ඒ ටික සෙට් කරගන්නේ front panel එක. ඒ වගේම USB එක front audio. ඊළඟ වීඩියෝ එකෙන් මම කියනවා කොහොමද Windows PC එක install කරන්න කියලා. ඉතින් මේ වගේ තවත් වීඩියෝ බලන්න ඔයගොල්ලෝ අපි subscribe කරලා තියාගන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරලා all දාගන්න. එතකොට අපි වීඩියෝ එක දාපුවම notification එක එනවා. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.